Welcome to E-Pal channel. How to grow with eBay. eBay එකත් එක්ක කොහොමද ඔයා ගොඩ නැගෙන්නේ, දියුණු වෙන්නේ? සල්ලිකාරයෙක් වෙනවද? නැත්නම් සල්ලිකාරයෙක් වෙනවා කියලා ලෝකෙට මවා පානවද? සල්ලිකාරයෙක් වෙලා මොනවද කරන්නේ? මේ ඔක්කොම දේවල් ටික තියෙනවා. ඉතින් හැම වෙලෙම කියන වගේ උදාහරණයක් විදිහට මම මාම ගන්නම්. මේකත් එක්ක grow වෙන කෙනෙක් විදියට. right. ඔබටත් මේකත් එක්ක grow වෙන්න පුළුවන්. grow වෙනවා නම් අපි grow වෙනවා කියන්නේ මොකද්ද? ගොඩ නැගෙනවා කියන්නේ මොකද්ද? ඕක අපි වරද්ද ගන්නවා. right දැන් මගේ ටියුටෝරියල් එකම යනවා වගේ තමයි මම පොඩි ටිකක් වෙනස් කරලා වීඩියෝස් එකක් කරන්නත් ඒකයි මොකද මේ ඉන්න තරුණ කට්ටිය එතකොට මේ සම්බන්ධව අවබෝධයක් නැතුව මේකට අපි කියන්නේ ගේම් එකට එන්ටර් වෙනවා නම් මේ ගැන අවබෝධයක් තියාගන්න right මේක ඇත්තටම ධන නිදානයක් කියලා කියන්න පුළුවන් ඒක හරි විදිහට ඒක බලනවා නම් හරි විදිහට එකෙන් ප්‍රයෝජනෙ ගන්නවා නම් right we all starting to earn an extra income මේක පටන් ගන්න හැම පුද්ගලයෙක්ම පටන් ගන්නේ එක්ස්ට්‍රා ඉන්කම් එකක් earn කරන්න. මම එක කියලා තියෙන්නේ A level වුණා මේක පටන් ගන්න යන්න එපා ඔබගේ skills තියෙනවා develop කරගන්න. ඒවර කියන මුලින්ම focus කරන්න. ඒ කරන ගමන් කරන්න. right extra income එකක් හොයන්න තමයි මේක මුලින්ම පටන් ගන්න. මේ පටන් ගන්න extra income එක main income එක වෙනකන් කරගෙන යනකොට තමයි ඔයා job එකෙන් අයින් වෙන්න ඕන. ඊට කලින් අයින් වෙන්න යන්න එපා. ජොබ් එකට වඩා දෙයක් වාට මේ දෙයින් කරන්න පුළුවන් කියලා ඔයාලට දැනෙන්න ඕන. නැත්නම් ගොඩක් කට්ටිය අද මේක පටන් ගන්නවා හෙට රෙසිග්නේෂන් ලෙටර් එක දෙනවා. අන්න ඒ වගේ. එහෙම කරන්න සුරංගනා ලෝකවල ජීවත් වෙන්න යන්න එපා. එහෙම දේවල් කවදාකවත් ලෝකේ ඉදිරියට යන්නේ නැහැ. ඒව ඔක්කොම බොරු. එහෙම වෙන්නේ නැහැ. තමන් මහන්සි වෙලා මේකට කැප වෙලා කරද්දි තමන්ටම එක වෙලාවක තේරෙනවා right. මට දැන් මේක give up කරන්න පුළුවන් job එක right. මට දැන් මේකෙන් හම්බ කරන්න පුළුවන්. ඔබගේ අනාගතයේ තීරණය කරන අඩිතාලම තමයි ඔබ මේ මෙතනින් දාගන්නේ. ඒක හොඳට මතක තියාගන්න. right. ඒතකොට extra income එකක් ගන්න තමයි අපි හැම වෙලෙම උත්සාහ කරන්නේ. What are your goals? දැන් මේක කරගෙන යද්දී දැන් මගේ process එක හරි මොන process එක හරි කරගෙන යද්දී ඔන්න දැන් සල්ලි එන්න පටන් ගන්නවා. හරියාකාර කරගෙනට මාස 2-3 යද්දී එනවා. අපි තුමු මිනිමම් මාසයකට ලක්ෂයක ආදායමක් ලෙනවා කියලා. ඒ කියන්නේ ඩොලර් 300ක් වගේ නේ හොයාගන්න තියෙන්නේ. බොහොම easily හොයාගන්න පුළුවන් හරි process එකෙන් කරනවා නම්. අර E-Pal guide එකේ තියෙනවා ඩොලර් 300 ලක්ෂය හොයන්න කොහොමද කියලාත් විදි. right පොඩි items වලින්. අන්න ඒවා ගිහිල්ලා බලන්න. right ලොකු දේවල් නෙමෙයි. ඉස්සර මේක ඔලුව තියන් ඉන්නවා right මේක කොහොමද කියලා එහෙම නෙමෙයි. බොහොම easily කරන්න පුළුවන්. එහෙනම් ඔයගේ goals මොනවද? ඔන්න ඔතන තමයි අපි හැමෝම වරද්දගන්නේ. අපි සමාජයෙන් පොළඹවන්නේ ඔන්න ඕකට. වැරදි තැනට තමයි දාන්නේ. මොනවාද goals? cars, house, jewel or any other materials. ඔයාගේ goal එක වාහනයක්ද? ගෙදරද? රත්තරන් මොන හරි මේවද? නැත්තම් මොන හරි ලෞකික දේවල්ද? මේකක්වත් නෙමෙයි ඔයාගේ goal එක. ඔයා මේක පටන් ගන්න හේතුවක් තියෙන නිසානේ. මොකද්ද හේතුව? හේතුව ඔබ හොදාකාරම දන්නවා. හේතුව තමයි debt ණය. අපි හැමෝම ජීවිතේ කොතනක හරි ණයකාරයෙක්. දැන් ඔබ මේක බලනවා නම් ඔබ මේ එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයන්නේ ඔබට සල්ලි තියෙනවා ඔබ එක්ස්ට්‍රා ඉන්කම් හොයන්න ඕනේ නැහැ. ඔබ කොහෙට හරි ණයයි. ඔබේ බැංකු ලෝන් එක හරි තියෙනවා. ඔබේ ක්‍රෙඩිට් කාඩ් එක හරි තියෙනවා. ඔබට සල්ලි හම්බ වෙනවා. හැබැයි ඔබ ඒව නිමි ફોකස් කරගන්නේ නැහැ. සමාජයේ පෙන්වන්නේ මේවා. වාහනයක් ගන්න, බයික් එකක් ගන්න, ගෙයක් හදන්න. ඒව කරගන්න පුළුවන්. මේ ටික ඉවර කරගන්න. මම මෙතන කියන්නේ මේ සල්ලි හම්බ කරනකොට සල්ලි ඉවලින් ඕගොල්ලෝ ප්‍රයෝජනයක් ගන්න නැහැ ගොඩක් අය. ආයි ඒ අගාධයටම යන්නේ. ඒතර කෙනෙක්ට කියන්න පුළුවන් මට නෑ නැහනේ. ඔබට නෑ නෑ ඔබේ ගෙදර කට්ටිය නෑ. නෑ ඔය දැන් ඔබ නෙමෙයි දෙගොල්ලන්ව බේරගන්නේ. අපි FB එකේ දානවා මගේ අම්මෝ මම බලා ගන්නවා දෙමව්පියන්ව බලා ගන්නවා මේව කරනවා අර කරනවා ණය කිවන්නේ නෑ. ණය දිහා ඇලව බලන්නේ නෑ. හැබැයි අලුත්ම ෆෝන් එක ගන්නවා. right අලුත්ම තියෙන හැමදේම ගන්නවා. හැබැයි ගෙදර ණය. ගෙදර කන්නේ ගොඩක් අපහසුතාවයෙන්. අවාට ඕනතරම් සල්ලි හොයන්න පුළුවන් මේක හරි විදිහට යනවනම්. ඒ ණය ඉවර කරන්න ගන්න මුලින්ම. අපි හැමෝම ණය. ඒකයි කියන්නේ ක්‍රෙඩිට් කාඩ් එකක් හරි කාටද තියෙනවනේ. ඒතර කෙනෙක් පටන් ගන්නකොට right තමන් ණය නැහැ. තමන් උගන්වන්න අම්මලා තාත්තා වියදම් කරපු ණය තියෙනවා. ඒවත් ගෙවන්න ඕන ඔබ. right ඒක කාගේවත් වගකීම නෙමෙයි ඔබේ වගකීම. මම මේවද කියන්නේ ගොඩක් තරුණ පරම්පරාව වැරදි මාර්ගය යනවා නෙමෙයි. ඒව ගැන හිතන්නේ නැහැ. ඒක තමයි සමාජයේ වැරදි පැත්ත කියලා හිතන්නත් බෑ. මොකද හැමෝටම ආශාවල් තියෙනවා. දැන් අපිට උන මට උනත් වාහනයක් ගන්න ආශාව, ගයක් හදන ආශාවල් ඕන තරම් තිබ්බා. හැබැයි මම කියන්නේ මගේ ප්‍රොසෙස් එක මමත් වරද්දගත්තා. මාත් ඉස්සර වාහන ගත්තා. මම හැබැයි ණය ගැන වැඩි හිතුවේ නැහැ. right? ඔයා නිකන් හිතන්න ණය කාඩ් එකක් තියෙනවා නම් කාඩ් එකට ඔයාට ලක්ෂයක් එනවා නම් මාසෙකට ඔයා 20000 ගානේ දානවා නම් නැත්නම් ඔයාලා ඩේලි වීක්ලි පේ අවුට් එකේදී ඔයාට 20000ක් එනවා නම් රුපියල් 5000ක් හරි කාඩ් එකට දානවා නම් නොදොරතුම කාඩ් එක ඉවර වෙයි. ඔය ඩෙප්ට් එක ඉවරනකොට මොකක්ද වෙන්නේ?
you should clear it first. වාට ඒක ක්ලියර් කරගන්නකොට වාට එනවා සතුටකුත්. ওই ඩෙප්ට් එක මුලින්ම ක්ලියර් කරගන්න. ඒක නැත්තම් මොනවද වෙන්නේ? අර පොලි ගහනවා වැල් පොලි ගහනවා වගේ දෙයක් වෙන්නේ. right? නිකන් හිතන්න අද කෙනෙක් හොඳ සක්සස් වෙලා ඉන්නවනම් ඔබට ණය නැත්තම් ඔබ සක්සස්. right? ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගිහලා මොනවා හරි ගන්න එක වෙනම කතාවක්. හැබැයි ඒකත් එක්කම ඔය ඉදිරියට යනවනම් තව කාට හරි ණය වෙලා තියෙනවනම් මං හිතන්නේ නැහැ ඔබ සක්සස් කියලා. ඒක සක්සස් එකක් නෙමෙයි. ඔබ බොරුවට මම අපෑමක්. එතකොට ඔබ හොඳාකාරව දැන් දන්නවා ඔයාට අවුට්පුට් එකක් එනවා මේ eBay selling වලින්. අවුට්පුට් එකේ සල්ලි එනවා. මේ සල්ලි ඔයා ඉතුරු කරගන්න එකත් එකක්. හැබැයි ඩෙප්ට් එක තියෙනවා ඩෙප්ට් එක ඉවර කරගන්න ඕන. මොකද මම මේ වීඩියෝ කරන්නත් ප්‍රධාන විදිහට ගොඩක් කට්ටිය කතා කරලා මේ ගැන කතා කරනවා. මම ඒතර මුලින්ම අහන්නේ රයිට්. ඔයාට වාහනයක් ගන්න කලින් ඔයාට මොනවද තියෙන මේ කමිට්මන්ට්ස්? ගෙදර තියෙනවා මේ ගෙදර කට්ටිය මට වීදම් කළා දෙන්න මොකක්ද? රයිට්. ඒක මුලින්ම ඉවර කරගන්න. ගෙදර කට්ටියට මේ අම්මා තාත්තට ලොකු මුදලක් හම්බ වෙන්නේ නැහැ. අම්මා තාත්තා ගොඩක් වෙලාවට පොඩි රස්සාවක් කරන ගොඩක් පිරිස ඉන්නේ. අපි හැමෝටම මේ අම්මලා තාත්තලා හොඳ තත්ත්වයක හිටියනම් අපි මේව කරන්නේ නැහනේ. මේව බලන්නෙත් නැහැ. එහෙනම් ඕගොල්ලෝ මාව දන්නෙත් නැහැ. මම ඕගොල්ලන්ව දන්නෙත් නැහැ. right? අපි අන්න ඒ ගැන හිතන්න ඕනේ. මේක ඇත්තටම මේ සමාජයේ කතා කරන්නේ නැති දැන් මාතෘකානේ මේ. සමාජයේ කතා කරන්නේ right. මේක සෙල් කරලා මෙච්චර හොයන්න පුළුවන්, අච්චර හොයන්න පුළුවන් වාහනයක් ගන්නවා මේ නෑ. අපි මේව ගැන කතා කරන්න ඕනේ. ඒක තමයි කියන්නේ. එතකොට හොඳ පුද්ගලයෙක් බිහි කරනවා කියලා. ඉතින් මම හිතනවා E-Pal එකෙන් මම ඒක මට ඒක කරන්න පුළුවන් වෙන්නත් වෙලා ඇති. ඇත්තටම ඊට අමතරව ඉදිරියටත් මම කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේක බලලා එක්කෙනෙක් කර හැදෙනවා නම් ඒක තමයි අවශ්‍යතාවය වෙන්නේ. එතකොට සල්ලිකාරයෙක් කියන්නේ මෙන්න මෙයා. ඩෙප්ට් එකක් නැති කෙනා. A good feeling when you pay your debt. හොඳ ෆීලිං එකක් එන්නේ ඔයාගේ ණය ටිකක් ගෙවලා ඉවර කරනවා නම්. ඒක එක සැරේ ගෙවන්න ඕනෙත් නෑ. පොඩ ගෙවන්න. ඔය පොඩ ගෙවන් යනකොට ඔයා නොදැනුවත්වම ඔයා ගතේ සල්ලි ඉතුරු වෙනවා. ඔයා දන්නවා තව මාසයකින් රයිට් මගේ මේක ඉවරයි මෙන්න ඉතුරු වෙනවා. දැන් ඔයා ඉතුරු කරගන්න ඔයාගේ ගෝල්ස් වලට යන්න. ඒ හැමදේම කරගන්න. ඔක්කොම එකට කරන්න ගියොත් ඔබට කරන්න වෙන්නේ නෑ. ඔබට මේකත් එපා වෙනවා. දැන් ඔබ වාහනයකට සල්ලි ඉතුරු කරගෙන යනවා ඊට පස්සේ ගෙදරින් මොකක් හරි කියනවා රයිට් මේ ණය ගෙව ගන්න ඕන ඔබටත් ණය එනවා. ඔන්න මානසික පීඩනය එනවා. ඇයි ක්ලියර් වේලස්නෙම කරගන්න පුළුවන් දේ නැහැ. පටන් ගැනීමේදී ওই ටික හදාගත්තා නම් ඔබට කිසිම මනසට කිසිම වැරෑරුම් ගතියක් නැහැ. ඔබ දන්නවා අද සේල් එකෙන් එන කාන් රයිට් මේක මගේ පියෝ ප්‍රොෆිට් එක. මට ගෙවන්න ඩෙබ්ට්ස් නැහැ. රයිට්. දැන් කෙනෙක් කියන්න හිතන්න පුළුවන් රයිට් මට ඩෙබ්ට්ස් නැහැනේ. හරි. එහෙම කෙනෙක් ඉන්නවා කියලා හිතමුකෝ රයිට්. එහෙනම් එයත් කරන්න ඕන හැම සතේම එකපාරටම එක තැනකට දාන්න එපා. දැන් කීප එකකට දාන්න. ඉන්වෙස්ට් කරන්න. ඉන්වෙස්ට් කරන්න ගොඩ තරම් දේවල් තියෙනවා. මම ඉන්වෙස්ට් කරන ඒවා මොකක්ද කියලා මෙතන නෙමෙයි මම E-Pal ගයිඩ් එකේ තියෙන ප්ලේලිස්ට් එකේදී කතා කරන්න. එතකොට එතනිනුත් මේව කරගන්න. එතකොට තමන්ගේ ලැබෙන මුදල නැවත ඒක ආයෝජනය කරලා අපි කියන්නේ පැටව ගස්සනවා කියලා. අන්න ඒකට යන්න. රයිට්. එක තැනක හිර කරන්න යන්න එපා. ඔබට වාහනයක් ගන්න ගියක් හදන්න ඔබ දන්නවා රයිට්. මෙන්න මේ කාලේ මට පුළුවන් හදන්න. අන්න එතකොට යන්න. එතකොට ඔබගේ ඉන්කම් එකක් හරියට පෙන්වන්න පුළුවන් නම් ඔබගේ බැංක් account එක ඔබට ලෝන් එකක් වුණත් ගන්න පුළුවන්. මේ කාලේ ලෝන් ගන්න ටික අපහසුයි. හැබැයි ඔබට පෙන්වන්නව නම් ගන්න පුළුවන්. ඉතින් මෙතන ફોකස් කරලා මම කිව්වේ හරි සල්ලිකාරයෙක් කියන්නේ ණයක් නැති සල්ලිකාරයෙක්. right? ඔබ ඇත්තට සල්ලිකාරයෙක්ද? මේක කරගෙන යන ගොඩක් කට්ටිය ඇති ඔබ සල්ලිකාරයෙක්. පටන් ගන්න කට්ටියට නම් හොඳ අඩිතාලමක් තමන්ව ගොඩනගා ගන්න තමන්ව සකස ගන්න. build slowly gradually. අනිවාර්යයෙන්ම ගොඩනගන්න ඕන බොහොම සෙමින් gradually අනිවාර්යයෙන්ම gradually එක build up වෙනවා. ඔයා නොදැනුවත්වම ඔයාව build up කරගන්නවා. right? නිකන් හිතන්න ඔයා තමයි හරිම සල්ලිකාරය වෙන්නේ ඔයාගේ ණයත් එක්ක නැතුව යනවනම්. අපි කියන ණයත් නැහැ බයත් නැහැ කියලා. අන්න ඒ වගේ. එතනට එන්න මාර්ගය කටුකයි. මේකේ හම්බු කරන දේවල් හරියට ඔයා බෙදා හදාගෙන හරියට ඒක මේව කරගන්න ඕන. right? නිකන් හිතන්න ගෙදර ඔයා ලක්ෂයක් හම්බු කරලා ගෙදර රුපියල් 20000ක්වත් බඩු ගේන්න නැත්නම් ඔයාගේ වැඩක් නැහැනේ. ඔයා මේ කරන එකෙන් වැඩක් නැහැ. ඔයාගේ පටු අරමුණු ගෝල්ස් කරා යන්නේ. right? අපි ඩොලර් හම්බු කරනවා මේ කරන සමාජයේ පේන ෆොටෝ දාන හැබැයි ඇත්තටම අපි ඇතුලින් හිස් මනසවල් හිස් ආත්මවල තියෙන. එහෙම වෙන්න එපා. right? මුලින්ම ගෙදර තියෙන ප්‍රශ්න ටික බලන්න. ඒ ටික ඉවර කරන්න. දැන් නිකන් හිතන්න ඔය මන්දේ කියන දේවල් නොකර ඔහේ කරගෙන ගිහිල්ලා account සස්පෙන්ඩ් වෙනවා. සල්ලිත් විනාසයි. ඔයා මුකුත් කරගෙන නැහනේ. ඔයා ගෙදරට මේව කළත් නැහැ, ණය ගෙවලත් නැහැ. ඔයා අර තාම හිටපු තැනටම ආයි වැටෙනවා. materials දේවල් එක්ක. එක ෆෝන් එකක්, එක ලිගවා ගන්න බැරි ලීස් එකක්, ණයක් ඒත් එක නැවත ඉන්නවා. ඉතින් මොකටද මේක පටන් ගත්තේ? ඔබම කල්පනා කරලා බලන්න. ඔබව එක්කන් යන සුරංගනා ලෝකේ එකපාරට මිද වැටුනොත් මොකද වෙන්නේ? ඔබ සුරංගනා ලෝකේ යන්න. ඒක හොඳයි. ඒ සුරංගනාට යන ගමන් තමන්ව බිල්ඩ් අප් කරන්න.
පිටවට වටේ ඉන්න වගේ මේ වෙන කට්ටිය නෙමෙයි ගෙදර කට්ටියව බිල්ඩ් අප් කරන්න. ගෙදර කට්ටියව බේර ගන්න තියෙන මේ දේවල් වලින්. ඔබට හොඳ දෙයක් වෙයි. ඔබ හොඳ ඇත්තටම මේ වගකීමක් තියෙන පුද්ගලයෙක් විදිහට එළියට එයි. ඉතින් ඩ්‍රොප්ෂිපින් කියන්නේ eBay selling කියන්නේ සාමාන්‍යයෙන් මේ ව්‍යවහාරයේ තියෙන අනේ ගත්ත සෙල් කරායම නෙමෙයි ඊට වඩා ගොඩක් ලොකු දෙයක්. ඒ දේවල් වලින් දේවල් ගන්න පුළුවන්. මෙතනට තමන්ගේ වැඩ කරන හුස්ම තමන්ව ඇතුළත් කරගන්න. ඔබට මේක නවත්වන්න හිතෙන එක නෑ. ඔබට මේක දිනන්නමයි හිතන්නේ. මේ ගේම් එක. right ඇත්තට මේක ඇඩ්වයිසබල් දෙයක් මම කියන්නේ අක්ෂකයාගේ කන්ටෙන්ට් එකකුත් පොඩ්ඩක් තියෙ මේකේ ටච් වෙන්න ඇති. ඉතින් ඇත්තටම සල්ලිකාරය ඔබද? කවුද සල්ලිකාරය? ණයක් නැති සල්ලිකාරයෙක් වෙන්න. අද ඔබ ණය වෙයි. තව මාසෙකින් ණය අඩු වෙයි. ඊළඟ මාසෙ අඩු වෙයි. මාස 6ක් යනකොට ණයකාරයෙක් නෙමෙයි. ඔබ සල්ලිකාරයෙක්. අන්න ඒ සල්ලිකාරය වෙන්න. සමාජයට පේන්න කට්ටිය නෙමෙයි. right you are creating you. ඔබයි ඔබව ක්‍රියේට් කරන්නේ. වෙන කවුරුත් නෙමෙයි. right ඔලුවට තියාගන්න. මම ඇත්තටම සල්ලිකාරයෙක්ද? මම ණය තියෙන සල්ලිකාරයෙක්ද? එහෙනම් සල්ලිකාරයෙක් නෙමෙයි. ඔබ eBay එකෙන් සල්ලි හම්බ කරලා වැඩක් නැහැ එහෙනම්. ඔබ මුලින්ම මේ ටික ඉවර කරන්න. ඉවර කරලා ඔබගේ මේ නිදහස් ගමන තමන් ගොඩනගේ ගමන්ට සූදානම් වෙන්න. පටන් ගන්න කට්ටියට නම් මම හිතනවා හොඳ පන්නරයක් ලැබෙයි කියලා. right හිතනවා ජීවිතේට ගොඩක් දේවල් ඇතුළත් කරගන්න පුළුවන් වෙන්නේ නැති කියලා eBay තමතරව. ඉතින් ඒ විදිහට follow කරගත්තොත් ඔබ අනිවාර්යයෙන්ම ජයග්‍රාහකයෙක්. right thank you for watching. good luck. think wisely. don't work hard. work smart. happy selling. please subscribe my channel. අපේ channel එක e-Pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel තුනේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් විදිහට අපිට join. all the very best. bring mother Sri Lanka. happy selling.